හායි යාළුවනේ, අදත් ඔයගොල්ලෝ හැමදාම වගේ The Beauty channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ රුපියල් 1000ට අඩුවෙන් ගන්න පුළුවන් ෆේස් ක්‍රීම් පිළිබඳව. අයියලා නංගිලා අක්කලා අල්ලිලා ඔක්කොටම ප්‍රයෝජනවත් විදියට ගන්න පුළුවන්, ඉස්කෝලේ යන ගෑනු ළමයින්ට උනත් ගන්න පුළුවන් ෆේස් ක්‍රීම් ගැන අද කතා කරමු. පළවෙනියට අපි Forever එකේ කොහොඹ කහ ෆේස් ක්‍රීම් එක ගැන කතා කරමු. ඒක අපිට ගන්න පුළුවන් රුපියල් 420කට. මේක අපිට ප්‍රයෝජනවත් වෙනවා පිම්පල් මාක් එක අඩු කරගන්න. මේ අක්ක මාසයක් විතර අපිට පාවිච්චි කරන්නත් පුළුවන්. දෙවැනියට අපි කතා කරනවා චන්දනා ලේප ගැන. චන්දනා ලේප එක වෙනවා රුපියල් 490. මේකත් මාසයක් විතර අපිට පාවිච්චි කරන්න පුළුවන්. මාසයක් විතර පාවිච්චි කරනකොට අපේ සම කහ පැහැතිරන් සමක් අපිට ලබා ගන්නත් පුළුවන්. තුන්වැනියට අපි කතා කරන්නේ හිමාලයා බ්‍රෑන්ඩ් එකේ ගැන. ඒක රුපියල් 450ක් වගේ මුදලක් වෙනවා. මේක අපිට මාසයක් විතර පාවිච්චි කරන්න පුළුවන්. සම පැහැපත් කරගන්නත් පුළුවන්. පිටි වගේ ඇඩෙන්නෙත් නැහැ. අපේ සම නිරෝගී පැහැපත් දිදුලන සමක් විදියට ලබා ගන්න පුළුවන්. තුන්වෙනි එක තමයි ලැක්ටෝ ක්‍රීම් එක. ලැක්ටෝ ෆේස් ක්‍රීම් එක රුපියල් 290ක් වගේ පොඩි මුදලකින් අපිට ලබා ගන්න පුළුවන්. මේක ඔයිලි ස්කින් එකකට නම් ගැලපෙන්නේ නෑ. ඩ්‍රයි ස්කින් එකකට නම් හොඳයි. ඊළඟට ෆේස් ක්‍රීම් එක. ඒකත් අපිට ග්‍රෑම් 20 250කට ගන්න පුළුවන්. මේකත් මාසයක් විතර අපිට පාවිච්චි කරන්න පුළුවන්. සම පැහැපත් කරගන්න හොඳම ක්‍රීම් එකක් විදියට මේකත් කතා කරන්න පුළුවන්. අන්තිම එක විදියට අපි Nature Secret Turmeric Gold Cream එක ගැන කතා කරනවා. මේක රුපියල් 420ක් වෙනවා. මේකේ කහ අඩංගු වෙලා හින්දා අපේ පිම්පල් මාක් මැකෙන්න උදව් වෙනවා. මේ විදියට කතා කරන්න පුළුවන්. එහෙනම් අදට යනවා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. බයි.